අද අපිට එන්න ඉස්සෙල්ලා ඇඟේ අමාරු එහෙම ගොඩක් තිබ්බා, ෂෝල්ඩර් පේන්ස් එහෙම ගොඩක් තිබ්බා. හායි, ඉතින් අද අපි ආවා සිලොන් හොස්පිටල් වෙල්නස් එකට. ඉතින් අපිට අද එද්දිම හොඳ welcome එකක් හම්බුණා. ඒ වගේම ස්ටාෆ් එකත් හරිම ෆ්‍රෙන්ඩ්ලි. අපිත් එක්ක කතා කරලා අපිට ඩොක්ටර් කන්සල්ටේෂන් එකක් තියලා අපේ මොනවද වෙන්න ඕනේ ඒවා හැමදේම දැනගෙන හරිම ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකකුත් එක්ක අද අපිට හම්බුනේ. ඉතින් මේ වගේ ට්‍රීට්මන්ට්ස් ගන්න එක අපේ ඩේලි ලයිෆ් එකට ගොඩක් ඉම්පෝටන්ට්. ඉතින් ගොඩක් ස්ට්‍රෙස්ෆුල් වෙලා ඉඳලා මේ වගේ රිලැක්ස් වෙන එක ගොඩක්ම ඉම්පෝටන්ට් අපේ ඩේලි ලයිෆ් එකට. ඒ වගේම ස්පෝර්ට් කරන කට්ටිය ඉන්නවා නම් මාරම වැදගත් තෙරපි තියෙනවා. මම ඒක කරගත්තා අද මට මාරම රිලැක්ස් එකක් දැන් දැනෙන්නේ. ඒක කියන්න බෑ, මරු ඒක. <laughs> ඉතින් අද අපිට එන්න ඉස්සෙල්ලා ඇඟේ අමාරු එහෙම ගොඩක් තිබ්බා, ෂෝල්ඩර් පේන්ස් එහෙම ගොඩක් තිබ්බා. ඉතින් ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ ගොඩක් අපිට රිලැක්ස්, කාම්, හරිම සනීපයි ඇඟට හරියටම කිව්වොත්. ඉතින් ඇත්තටම සතුටුයි අද ආපු එකට, සිලන් වෙල්නස් එකට.